සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් වෙනදා වගේම අදත් ලස්සන විස්කම් YouTube channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම හිතුවා අද ලේසියෙන්ම හදාගන්න පුළුවන් අල පරාටා කොහොමද හදන්නේ කියලා කියලා දෙන්න. ඉතින් අපි බලමු අල පරාටා හදන්නේ කොහොමද කියලා. අපි මුලින්ම ඩෝ එක හදාගෙන ඉමු. අපිට ඒකට ඕන වෙනවා පිටිග්‍රෑම් 500යි වතුර මිලිලීටර් 300ක් විතර ඕන වෙනවා. මදි වුණොත් අපිට ඒක දාලා අනාගන්න පුළුවන්. විතරයක් ඕනේ. ලුණු තේ හැන්දක් ඕනේ. මේක ඕගොල්ලන්ට කැමති නම් එකතු කරන්න පුළුවන් විතර, නැත්නම් අවශ්‍ය නැහැ. අවශ්‍යමයි කියලා මේක එකතු කරන්න ඕන නැහැ. අපි දැන් අනාගමු පිටි එක. මම මේකට ලුණු ටිකයි විතරේ එකතු කරනවා. මේක පොඩ්ඩක් කලවම් කරගමු. ඕගොල්ලන්ට මේකට තෙල් මේසේ හැන්දක් උනත් එකතු කර ගන්න පුළුවන්. ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මම දැන් මේකට වතුර ටික ටික දාලා මේක ටිකක් දියාරු මිශ්‍රණයක්. ගොඩක්ම නෙවෙයි, අර රොටි යනවා වගේ මේ මිශ්‍රණය ඝනකම නැහැ ගොඩක්. අතේ ඇලෙන ගතියක් එනවා. ඒක එච්චර හිතන්න එපා. එහෙම වුණාම අපිට තුනී කර ගන්න ලේසි. මම උගන්න පෙන්නන්නම් අනේ දුන්නාට පස්සේ කොහොමද කියලා මේ වගේ අනාගන්න. ඕගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ වගේ පොඩ්ඩක් අතේ ඇලෙන මිශ්‍රණයක් තමයි එන්නේ. ඒකට ඔගොලු බය වෙන්න එපා. මේක මෙහෙම වුණ තරමට තමයි ඔගොල්ලන්ට තුනී කරගන්න පහසු. අපි දැන් බලමු මේක රෝල් කරලා අපිට අවශ්‍ය ගුලි ටික හදලා තියමු. අපි ලෑල්ලකට පිටි ටිකක් ඉහලා මේක මෙන්න මේ වගේ රෝල් කරගෙන ගුලි හදාගමු. මේ වගේ රෝල් කරලා අපි ගානට ගුලි කඩාගමු. මේ තියෙන අපි රෝල් කරගත් එක මේක ඕගලන්ට ලොකු බෝල ඕන නම් කෑලි ලොකුවට කපා ගන්න පුළුවන්. පොඩියට ඕන නම් කෑලි පොඩියට කපා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ කොටස් වෙන් කර ගන්න. එතකොට ඕගලන්ට දේසි. ඔය වගේ වෙන් කර ගන්න. ඒ කරලා ඕගලන්ට මෙන්න මේ වගේ මෙන්න මෙහෙම දාලා මෙන්න මේ වගේ බෝල හදලා මෙන්න මේ වගේ බෝල හදාගන්න. මේ තියෙන්නේ අපි හදාගත්ත බෝල ටික. අපි දැන් මේ කුඩට මේ වගේ තෙල් දාලා ඉවර වෙලා පොඩ්ඩක් මේක තෙල් වලින් තවර ගන්න ඕනේ. මෙන්න මෙහෙම මේ වගේ. ඒකල මේක අපි විනාඩි 20ක් තියලා තියමු. මේ තියෙන්නේ තෙල් තවර ගත්ත බෝලේ. මෙන්න මේ වගේ හොඳට තෙල් තවරන විනාඩි 20ක් තියලා තියමු මේක. අපි දැන් මේක වහලා විනාඩි 20ක් තියලා තියමු. ඒ අතරතුර අපි අපේ මේ අල පරාටයකට අවශ්‍ය කරි එක හදාගමු. අපිට කරි එකට ඕන වෙනවා තඹ ගත්ත අල මධ්‍යම ප්‍රමාණයක ඉඩි තුනක්, ඒ කියන්නේ ග්‍රෑම් 500ක් විතර, කපාගත්තු ලීස් ටිකක්, පොඩියට කපාගත්තු වීලුණු ගෙඩියක්, අමිරිස් කරල් තුනක් විතර, පොඩියට කපාගත්තු කරපිංචි ඇති 3-4ක්, අබතේ හැදි කාලක්, කුඩු කරගත්ත කොත්තමල්ලි තේ හැඳයි, කුඩු කරගත්ත සූදුරු තේ හැඳි භාගයයි, මිරිස් කුඩු තේ හැඳයි, අටල් කුඩු තේ හැඳයි, කහ කුඩු තේ හැඳි කාලයි, රස අණුව ලුණු. අපි වාජනේ රත් වෙන්න තියලා තියෙන්නේ. දැන් මේකට තෙල් පොඩ්ඩක් දාලා මේක රත් වෙනකොට අපි මේකට අබ ටිකක් දාලා මේක හරි ගස්සගමු. තෙල් එකට කපාගත්ත කරපිංචා, වීලුණු, මේ දෙක පොඩ්ඩක් මෙහෙමයි දැදගෙන. දැන් මේකට අනිත් ඒවා ඔක්කොම එකතු කරගන්න. දැන් මේක පොඩ්ඩක් මෙහෙම කලවම් කරගෙන
තියෙන්න ඕනේ තිඹිලා. මේ තියෙන්නේ අපි අද හදාගත්ත අල පරාටා. ඕගොල්ලෝ මේක ලිපෙන් බානකොට එක ගොඩට දාන්න එපා. මේක කූලින රැක් එකකට දාන්න නිවෙන්න නැත්නම් එක ගොඩට දාපහම තිඹිලා වගේ සවුත් වෙලා වගේ යනවා. ඒකින්ද මේක මේ වගේ වෙන වෙනම තියලා හදාගන්න. මේ තියෙන්නේ අද අපි හදාගත්ත අල පරාටා. ඉතින් අපි බලමු අද හදාගත්ත අපේ අල පරාටා කොහොමද කියලා එකක් කඩලා. මෙන්න මේ වගේ තියෙන්න ඕනේ. උගලන්ට පේනවනේ. මෙන්න මේ වගේ තියෙන්න ඕනේ. හරිම රසයි. ඔයාලත් පවුලයත් එක්ක හදලා මේ වගේම රස විඳින්න. උගලන්ට රාත්‍රී කෑමකට එහෙමත් නැත්නම් උදේට ඕන වෙලාවකට පාවිච්චි කරන්න පුළුවන් ඉතාමත් රසවත්. ඔන්න ඔයාලා අද දැක්ක අල පරාටා පහසුවෙන් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් කිසිම අමාරුවක් නැහැ. ඕනම කෙනෙකුට ඉක්මනින් හදාගන්න පුළුවන් උදේ කෑමකට රාත්‍රී කෑමකට ඒ වගේ හදාගන්න පුළුවන්. ඉතින් මම ඉදිරි වීඩියෝ එකකින් කියලා දෙනවා මීටත් වැඩිය ලේසි ක්‍රමයක් අල පරාටා හදාගන්න විදිහ. අපි ඒකත් බලමු. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක කැමති නම් ලයික් එකක් දාන්න, ඒ වගේම කමෙන්ට් එකක් දාන්න, මතක ඇතිව channel එක subscribe කරන්න, notification bell එක on කරලා තියාගන්න. මේ වගේ අලුත් වීඩියෝ එකක් දානකොට ඕගලන්ට ඉක්මනින් බලාගන්න පුළුවන්. ඉතින් එහෙනම් ගිහිල්ලා එන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.